ඉඹින්න හිතෙන ආදරණීය පිරිමි ගැන අහලා තියෙනවද? ජීවිතේ ජීවත් වෙන්න ආසාව ඇති කරන පිරිමි එයාලා හරි දුර්ලභයි. හමු වෙන්නේ පෙර වාසනාවටලු. එයාලා හරි ආදරණීයයි. එක පාරක් මුණ ගැහුනොත් ජීවිතේම ලස්සන වෙනවලු. කාටත් වඩා ඔයාව තේරුම් ගන්න, කාටත් වඩා ඔයාට වෙලාව දෙන, කාටත් වඩා ඔයාව විශ්වාස කරන, ඔයා ඉස්සරහා තොර තෝංචියක් නැතුව කතා කරන, සමහර වෙලාවට හැඟීම් කතා කරවලා නිශ්ශබ්ද වෙන, ඔයා වෙනුවෙන් ලෝකයක් එක්ක වුණත් ගැටෙන, ඔයා වෙනුවෙන් ආදරේ විතරක්ම දෙන, ඔයාගේ ගෞරවය රකින, ඔයා වෙනුවෙන් විතරක්ම හදවතේ ඉඩ රකින ආඩම්බරකාර පිරිමි. ඔව්, එහෙම පිරිමිත් ඉන්නවා. නවකතාවලද? නෑ, එයාලා ඇත්තටම ඉන්නවා. එහෙම කෙනෙක් ඔයාටත් ඉන්නවා ඇති. නැත්තම් ඉක්මනටම හමු වේවි. දන්නවද? ඒ මං දකින ගෞරවනීයම ආත්මයක්.